वर्षा වහී මා තෙමා සිත් සංකා නිවී යයි මෙදා. උදේම අහස දිහා බලද්දි දැනෙන මේ කාම් වයිබ් එකට මම හරිම ආසයි. මා මවනා හීනයේ සැමැවත ගන්තෙර අයිනේ රැඳෙන්නට පෙම් පිරි. හයි හයි, අද මම යනවා සෝලෝ ඩේට් එකක්. සෝලෝ කිව්වට ඉතින් මගේ වැඩ ටිකක් කරගන්න තමයි යන්නේ. කොහොම වුණත් මම ව්ලොග්ස් කරන්න එක්ස්පර්ට් කෙනෙක් නම් නෙවෙයි. හැබැයි මං ආසයි මෙමරීස් විදිහට මේ ලස්සන හැම දවසක්ම එකතු කරලා තියාගන්න. ඒ ගමන්ම මං වගේම තනියම කොහේ හරි ගිහින් මී ටයිම් එකක් එන්ජොයි කරන්න ආස අයත් එක්ක මේක ෂෙයා කරගන්න. මුලින්ම මම ගියේ මගේ කලින් වර්ක් ප්ලේස් එකක තිබ්බා පොඩි වැඩක් කරගන්න ඒකට. ඊට පස්සේ ගියා සැලෝන් එකට. මේ විදිහට තමන් වෙනුවෙන් වෙලාව ගන්න එක, තමන්ව කෙයා කරන එක මං හිතනවා ගෑනු ළමයෙක්ගේ කොන්ෆිඩන්ස් එක වැඩි කරන විදිහක් කියලා. අන්තිම ස්ටොප් එක විදිහට මම ගියේ ගොඩක් අය කතා වෙන ප්ලේස් එකකට. පිංචුන් එකට මහරගම. ඉතින් ඒකෙන් මම ආස ඩ්‍රින්ක්ස් දෙකක් ගත්තා. ඒක බොන්න ගෙදර යනකන් ඉවසන්න බැරි වුණ නිසා මම ඒක බිබී බිබී පොඩි කල්පනාවකුත් දාගෙන ගෙදර ආවා. බිසි ලයිෆ් එකක් ඇතුලේ මේ වගේ පොඩි පොඩි දේවල් වලින් මාරම ෆ්‍රෙෂ් ෆීලිං එකක් දැනෙනවා..